Hi guys, welcome back to my channel. අද වීඩියෝ එකේ මම කියලා දෙන්නේ wedding එකකට කොහොමද guest කෙනෙක් විදියට makeup එකක් කරගන්න කියලා. දැන් ලංකාවේ wedding season එක. හින්දා මේ විදියට simple look එකක් කරගන්න විදිය තමයි කියලා දෙන්නේ. වීඩියෝ එක පටන් ගන්න ඉස්සෙල්ලා මගේ channel එකට subscribe කරලා ඉන්න. ඉස්සෙල්ලාම මම කරන්නේ foundation long lasting foundation එකක් තමයි හොඳ Fenty Beauty foundation එක ගොඩක් long lasting එක ගොඩක් oily skin වලට හොඳයි foundation ගොඩක්ම චූටි තරමක් තමයි පාවිච්චි කරන්න ඕනේ ගොඩක් foundation දාන්න එපා it does not look good ඊට පස්සේ මේ විදියට මම concealer එකකුත් පාවිච්චි කරනවා ඇස් යටට දානවා ඊට පස්සේ නහය highlight කරගන්නවා ඊට පස්සේ beauty blender එකකින් මෙහෙම හොඳට blend කරගන්නවා ඊට පස්සේ මම පාවිච්චි කරපු foundation brush එක අරගෙන ඒක උඩින් brush එක පාවිච්චි කරනවා it just gives you a nice softer more natural and blended look ඊට පස්සේ දැන් foundation එක හොඳට long lasting වෙන්න ඕන නිසා base එක මම baking technique එක තමයි පාවිච්චි කරන්නේ මම ඒකට Huda beauty වල loose powder එකක් කරනවා ඔයගොල්ලෝ කැමති නම් baking technique එක තව දැනගන්න මට comment කරලා කියන්න මම වීඩියෝ එකක් හදන්නම් ඊට පස්සේ contour කරගන්නවා ගොඩක්ම dramatic contour එකක් නෙමෙයි ටිකක් natural වගේ එකක් තමයි මම එකට Huda beauty එකක් තමයි පාවිච්චි කරන්නේ Tantour එක Huda beauty දැන් ලංකාවට ship කරනවා ඒ හින්දා ඔයගලන්ට පුළුවන් කෙලින්ම directly shophudabeauty.com වලින් ගන්න ඊට පස්සේ ඇස් වලට eyeshadow වලට තමයි කරන්නේ ඒකට Huda beauty Remastered rose gold palette එක තමයි පාවිච්චි කරන්නේ ඉස්සෙල්ලා මේ light color එක පාවිච්චි කරනවා crease එකට ඊට පස්සේ මේ පාට අරගෙන ඒකම brush එකෙන් ඇහි අයිනට දාලා blend කරගන්නවා ඊට පස්සේ මේ Dubai කියන it's a really pretty color ඒක eyelid එකට පාවිච්චි කරනවා ඔයගොල්ලෝ කැමති නම් ටිකක් expensive eyeshadow palette එකකට invest කරන්න I really recommend the Huda beauty palette මේක ගණන් වැඩි ඒ වුණාට it's worth it ගොඩක් ලස්සන variable colors තියෙන්නේ හින්දා මේ palette එක විතරක් තිබ්බටත් කමක් නැහැ ඕගලන්ට ඕන කැමති look එකක් හදාගන්න පුළුවන් ඊට පස්සේ මම black color එක පාවිච්චි කරලා eyeshadow එක පාවිච්චි කරලා චූටි wing liner එකක් දානවා ඔයගලන්ට පුළුවන් eyeliner pencil එකකින් හරි ඒක කරන්න ඊට පස්සේ baking එක ඉවරයි ඒක brush off කරගන්නවා excess powder ඊට පස්සේ මම brown color එකක් අරගෙන lower lash line එකට මෙහෙම විදියට apply කරගන්නවා ඊට පස්සේ ඒක තව brush එකක් අරගෙන blend කරනවා mascara වලට Essence Cosmetics වල mascara එකක් පාවිච්චි කරන්නේ මම හිතන විදියට ඒක ලංකාවේ ගන්න පුළුවන් ඉස්සර ඕඩෙල් එකේ තිබ්බා උනාට දැන් නෑ මං හිතන්නේ ඒ උනාට තව Sri Lanka Palace වගේ ඇති moving on to the face once again blush වලට මම මේ blush එක තමයි පාවිච්චි කරන්නේ මම ඔක්කොම products description එකේ දාන්නම් මේ blush එක subtle shimmer එකකුත් තියෙනවා ඒ හින්දා highlighter මොනවත් ඕනේ නැහැ it just gives you a really nice pretty natural glow මම කැමති චුට්ටක් මුදු මූණට වගේම blush දාන්න
එක ලස්සන පාටක් යනවා මුළු මූණටම. ඊට පස්සේ lips වලට තමයි යන්නේ. lips වලට මම Jordana Cosmetics වල lip pencil එකක් it's actually an eyeliner. එනකොට මම ඒක පාවිච්චි කරන්නේ lip pencil එකක් විදියට Sri Lanka Palace එකේ තියෙනවා මේක. ඊට පස්සේ lipstick වලට මගේ favorite lipstick එක තමයි මේක Lady Burgundy in the shade Madison liquid lipstick එකක් Cav water Bee water මේක ඒ විදියටම තියෙනවා. Very long lasting. ඊට පස්සේ මම මගේ lash line එකෙන් lashes තමයි පාවිච්චි කරන්නේ. මගේ lash line එක මේ මාසේ launch වෙනවා. මගේ page එක Instagram වල Rochelle Wick Beauty ඒක follow කරන්න for updates. ඉතින් මේක තමයි final look එක. I hope you guys enjoyed this. මේක උදව් වෙන්නේ නැති කියලා මම හිතනවා. තව මොන වගේ videos දකින්න කැමති කියලා මට comment කරලා කියන්න. මගේ channel එකට subscribe කරන්න. Follow me on Instagram at Rochelle Wick. I will see you guys next time. Thank you for watching.